47 6 විතර තමයි පටන් ගත්තේ. ඉන්දියාවට ගිහිල්ලා කිව්වේ පළවෙනි සින්දුව තමයි ප්‍රේමය චන්ද්‍රයා යයි බෙසා මහදා ශෝකයේ අඳුරෙහි එලා. ඒක තමයි මම මුලින්ම ඉන්දියාවට ගිහිල්ලා කිව්වේ. මුත්තුසාමි මාස්ටර් කෙනෙක්. ඔබ ඔය ගීතය ගායනා කරද්දී අපේ නිලි රැජින හිටපු හැටි දැක්කනම් මල්ලි එක පොඩ්ඩක් කතා කරන්න. කතා කරන්න බෑ. පාට සරුංගල් පාට නෙලාගෙන රුව දිලෙනා ලීලේ. මේ දොරමඩලාව ඉතිහාසයේ විතරක් නෙවෙයි මාධ්‍ය ඉතිහාසයේත් විශේෂ දෙයක්, මේක ඓතිහාසික දෙයක්. බලන්න. ගායන ශිල්පියා මෙතන ඉන්නවා, ගායිකාව දුරකථනයෙන් අත්වැල් ගායනා කරනවා. රූපරාමුවේ ඉන්න දෙන්නවත් මෙතන ඉන්නවා. රූපරාමුවේ දෙන්න. නළුවයි නිලියයිත් ඉන්නවා. ඔව් ඒකනේ. මැදිරියෙන් සංගීතය සපයනවා, දුරකථනයෙන් ගායනා කරනවා. මෙහෙම වැඩ කරලා නෑ නේ. නෑ නෑ. මුළු ඉතිහාසේ පළවෙනි වතාවට.